වෙල්කම් ටු වීසා ඇඩ්වයිසර්. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ජපානයට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට නීත්‍යානුකූලව ජපානයට ඇතුල් වෙන්න පුළුවන් ක්‍රම මොනවද කියලා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ජපානයට යන්න තියෙන ෂෝට් ටර්ම් වීසා කැටගරි එක යටතේ තියෙන ටූරිස්ට් වීසා, ට්‍රාන්සිට් වීසා, බිස්නස් වීසා සහ ෂෝට් ටර්ම් ස්ටේ ෆෝ කල්චරල් ඇක්ටිවිටීස් කියන වීසා ටයිප්ස් කීපය පිළිබඳව. අද අපි කතා කරමු ඔයාට මාස 3කට වඩා වැඩි කාලයක් ජපානයේ ඉන්න අවශ්‍ය නම් ඔයාට ඇප්ලයි කරන්න අවශ්‍ය වෙන long term visa category එක යටතේ තියෙන visa types කීපය පිළිබඳව. මේ long term visa category එක යටතේ තියෙනවා student visa, work visa, trainee visa, technical intern trainee visa, spouse or child of Japanese nationals visa සහ dependent visa කියන visa types 6. අපි මුලින්ම කතා කරමු student visa කියන visa type එක ගැන. ස්ටුඩන්ට් වීසා වලින් ජපානයට යන්න බලාපොරොත්තු වෙන ඔයාට ඇප්ලයි කරන්න වෙන්නේ ජපානයේ තියෙන ජපන් භාෂා පාසලකට. ජපානයේ විවිධ ප්‍රදේශවල ජපන් භාෂා පාසල් තියෙනවා. ඔයා කැමති ප්‍රදේශයක කැමති ජපන් භාෂා පාසලකට ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට මේ වීසා එකේ වැලිඩිටි පීරියඩ් එක අවුරුදු 2ක් වගේ තමයි ඔයාට හම්බෙන්නේ. ඔයාට ජපන් භාෂා පාසලේ ඉන්ටර්විව් එක අනිවාර්යයෙන්ම පාස් වෙන්න ඕනේ. ඒ වගේම ලංකාවේදී ඔයා අඩුම වශයෙන් JLPT විභාගයේ N5 එක්සෑම් එකවත් පාස් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම උසස් පෙළ කියන්නේ ලංකාවේ A levels කරලා තියෙන්න ඕනේ. ජපන් භාෂා පාසලකට අයදුම් කරන්න නම් මේවා තමයි අවශ්‍ය වෙන minimum qualifications. JLPT එක්සෑම් එකේ N5 එක්සෑම් එක පාස් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා ලංකාවේ A levels කරලා තියෙන්න ඕනේ සහ ඔයාගේ ජපන් භාෂා පාසලෙන් කරන ඉන්ටර්විව් එක අනිවාර්යයෙන්ම පාස් වෙන්න ඕනේ. මෙන්න මේ ක්වොලිෆිකේෂන් එක තවත් ඔයාගේ ස්පොන්සර් වගේ ඩීටේල්ස් තියෙනවා. මම මේ වගේ වැඩිදුර විස්තර වෙන වීඩියෝ එකකින් පැහැදිලි කරන්නම්. මේ ඩීටේල්ස් ටික ඔක්කොම හරිනම් අපිට පුළුවන් ඔයාගේ ඩොකියුමන්ට්ස් ටික ජපන් භාෂා පාසලට සබ්මිට් කරලා ජපන් භාෂා පාසලෙන් ඊට පස්සේ ජපාන් ඉමිග්‍රේෂන් එකට ඔයාගේ ඩොකියුමන්ට්ස් සබ්මිට් කරනවා. එතනදී ඔයාගේ වීසා ඩොකියුමන්ට්ස් ඕකේ නම් ඔයාට සර්ටිෆිකේට් ඔෆ් එලිජිබිලිටි කියන ජපානයට ඔයාට යන්න පුළුවන් කියන පර්මිෂන් එක හම්බ වෙනවා. මේ සර්ටිෆිකේට් ඔෆ් එලිජිබිලිටි කියන එක හම්බුනාට පස්සේ ඔයාට පුළුවන් ජපාන් ස්ටුඩන්ට් වීසා එක ලංකාවෙන් ඇප්ලයි කරන්න. එතකොට මේ ස්ටුඩන්ට් වීසා එකේ තියෙන වැදගත්කම මොකද්ද? ජපානයට යන්න තියෙන හොඳම ක්‍රමය තමයි ස්ටුඩන්ට් වීසා කියන කැටගරි එක. මොකද ඔයාට ජපානයේ අවුරුදු 2ක් ජපන් භාෂාව ඉගෙන ගන්න පුළුවන් වෙනවා. මෙතනදී ඔයාට ජපන් භාෂා පාසලෙන් JLPT N1 වෙනකම් වගේ උගන්වනවා. එතකොට ඔයාට JLPT N1 කියන එක්සෑම් එක N1 හෝ N2 කියන එක්සෑම් එක පාස් වෙන්න පුළුවන් ඔයා හරියට ජපන් භාෂා පාසලේදී ඉගෙන ගත්තොත්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ වීසා එක එක්ස්ටෙන්ඩ් කරගන්න. මේ ස්ටුඩන්ට් වීසා එකෙන් අවුරුදු 2 ඉවරනාට පස්සේ ඔයාට පුළුවන් යුනිවර්සිටි ඇප්ලයි කරන්න. EJU කියලා යුනිවර්සිටි එන්ට්‍රන්ස් එක්සෑම් එකක් තියෙනවා. මේ එක්සෑම් එක ලියලා පාස් වුණොත් ඔයාට ජපානයේ තියෙන යුනිවර්සිටි එකකට ඇඩ්මිෂන් ගන්න පුළුවන්. ඒ වගේම යුනිවර්සිටි එකක් නැත්නම් ඔයාට පුළුවන් සෙන්මොන් ගක්කෝ. ඒ කියනවා අපි වොකේෂනල් ස්කූල්ස් කියලා මේ ස්කූල් එකකට ගිහිල්ලා ඔයාගේ වෘත්තීමය සුසුකම් වැඩි දියුණු කරගන්න පුළුවන්. මේ දෙකෙන් කෝක වුණත් ඔයා හරියට වැඩේ කරගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ ස්ටුඩන්ට් වීසා එක වර්ක් වීසා එකක් දක්වා හරව ගන්න. මේ process එක ටිකක් දිග process එකක්. හැබැයි ජපානයේ ඔයාගේ ස්ථාවරත්වයක් හදාගන්න, ඔයාගේ ජීවිතේ ගොඩ දාගන්න තියෙන හොඳම වීසා එකක් තමයි ස්ටුඩන්ට් වීසා එක. එතකොට ඔයාට මේ ස්ටුඩන්ට් වීසා එක ඉන්න අතරතුර කාලය තියෙනවනේ අවුරුදු 2ක් ඔයා ඉන්නවනේ. මේ කාලය ඇතුළතලත් ඔයාට ජොබ් කරන්න පුළුවන්. හැබැයි සතියට පැය 28යි ඔයාට ඔයාගේ part time jobs කරන්න පුළුවන්. මේවා full time jobs නෙමෙයි, part time jobs. සතියට පැය 28ක් වගේ කාලයක් ඔයාට ජපාන් ගවර්න්මන්ට් එකෙන් ජොබ් කරන්න අවසර ලබා දීලා තියෙනවා. එතකොට මේ ස්ටුඩන්ට් වීසා එකේ ඉන්නකොට ඔයාට පුළුවන් ජපානයේ සංස්කෘතිය, ඒ වගේම ආහාර පාන, මේ හැමදේම ගැන ඉගෙනගෙන කාලගුණය, මේ හැමදේම ගැන ඉගෙනගෙන ජපානයට හැඩ ගැහෙන්න ඔයාට පුළුවන්. මේකේ ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක ටිකක් දිගයි, ටිකක් ලොං ප්‍රොසෙස් එකක්. මම තවත් වීඩියෝ එකකින් ඔයාට ජපානයේ ජපන් භාෂා පාසලකට ඇප්ලයි කරන්න අවශ්‍ය වෙන ඩොකියුමන්ට්ස් ටික, ඒ වගේම ඇප්ලිකේෂන් ප්‍රොසෙස් එක මොකක්ද කියලා දෙන්නම්. ඊළඟට අපි කතා කරමු work visa කියන visa type එක ගැන. මේ work visa කියන visa type එක යටතේ තමයි මේ දවස්වල හැමෝම කතා වෙන SSW කියන visa එක තියෙන්නේ. මොකද්ද මේ SSW කියලා කියන්නේ? SSW කියලා කියන්නේ Specified Skilled Worker Visa. මේක සිංහලෙන් කිව්වොත් විශේෂ නිපුණතා පුහුණු ශ්‍රමිකයින් කියන visa එක තමයි මේ SSW කියලා කියන්නේ.
මේකෙන් ඔයාට ජපානයට ගිහින් අවුරුදු 3ක් අවුරුදු 5ක් වගේ කාලයක් ජපානයේ වැඩ කරන්න අවස්ථාව හම්බ වෙනවා. එතකොට දැනට ශ්‍රී ලාංකිකයින්ට නම් ජපාන් රජයෙන් ලබා දීලා තියෙනවා ශේෂ්ඨ කීපයක්. මේ ශේෂ්ඨ ගැන කිව්වොත් දැනට අපිට හම්බෙලා තියෙනවා සාතු සේවා, ආහාර පාන, ඒ වගේම කෘෂිකර්මාන්තය සහ ගොඩනැගිලි හා ඉදිකිරීම කියන ශේෂ්ඨ. ඒ වගේම ජපාන් රජයෙන් දැනුවත් කරලා තියෙනවා 2024 දී අලුතෙන්ම එයාපෝර්ට් ග්‍රවුන්ඩ් හැන්ඩලින් සහ ඔටෝමොබයිල් කියන ශේෂ්ඨ දෙකත් ශ්‍රී ලාංකිකයින්ට ලබා දෙනවා කියලා. එතකොට 2024 සාමාන්‍යයෙන් අවසාන වගේ වෙනකොට අපිට ශේෂ්ඨ 6ක රැකියා අවස්ථා ලංකාවට හම්බෙලා තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ගමු ඔයා සාත සේවා කියන ශේෂ්ඨයේ රැකියාවකට ජපානයට යනවා. මේ සාත සේවා කියන ශේෂ්ඨයේ රැකියාවකට ඔයා ජපානයට ගියොත් ඔයාගේ අවුරුදු 3 හෝ අවුරුදු 5 ඔයාගේ වීසා එකේ ස්ටේ පීරියඩ් එක ඉවර වුණාට පස්සේ විතරයි ඔයාට පුළුවන් ඔයාගේ ශේෂ්ඨය චේන්ජ් කරන්න. ඒක ටිකක් අමාරු වැඩක්. ඒ කියන්නේ SSW කියන වීසා එකෙන් ජපාන් වලට යන ඔයාට සිද්ධ වෙනවා ඔයා යන ශේෂ්ඨයේම රැකියාවක් කරන්න. මේක චේන්ජ් කරගන්න එක ටිකක් අමාරු වැඩක්. මේ අවුරුදු 5ක කාලේ ඉවර වෙනකම් ඔයාට ඒක චේන්ජ් කරගන්න නම් වෙන්නේ නැහැ. හැබැයි SSW වීසා එකෙන් ඔයාට ජපානයට ගිහිල්ලා ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ජොබ් එකක් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට සමහර කම්පැනිස් වලින් අපාර්ට්මන්ට්ස් එහෙමත් හම්බ වෙනවා, අකොමඩේෂන්ස් හම්බ වෙනවා. ඒ වගේම ඔයාට හොඳ සැලරි එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාට ජොබ් එකක් කරන්න අවශ්‍ය නම් ජපානයට යන්න තියෙන හොඳම වීසා එක තමයි SSW කියන වීසා එක. මේ SSW කියන වීසා එකට JLPT N4 level එක අවශ්‍යයි. ජපාන් භාෂා ප්‍රවීණතා විභාග N4 level එක ඔයා පාස් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම තවත් ස්කිල් ටෙස්ට් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයා යන ශේෂ්ත්‍රයට අදාළ ස්කිල් ටෙස්ට් එක ඔයා අනිවාර්යයෙන්ම පාස් වෙලා තියෙන්න ඕනේ. එහෙමනම් ඔයාට පුළුවන් මේ විශේෂ ශේෂ්ත්‍රයන් වලට අදාළ රැකියාවකට ඇප්ලයි කරන්න. ඒ වගේම මේ වර්ක් වීසා කියන වීසා ටයිප් එක යටතේ තියෙනවා ඉන්ජිනියර් ස්පෙෂලිස්ට් ඉන් හියුමැනිටීස් කියන වීසා ටයිප් එක. මෙන්න මේ ඉන්ජිනියර් ස්පෙෂලිස්ට් ඉන් හියුමැනිටීස් කියන වීසා එක ගොඩක් ඉන්ජිනියර්ස්ලට ඇප්ලයි කරන්න පුළුවන් වීසා එකක්. ඒ වගේම ඔයා ඩිරෙක්ට්ලි ජපානයේ තියෙන කම්පැනි එකට ඇප්ලයි කරලා ඔයාට ඒ ජපානයේ කම්පැනි එකෙන් ඔෆර් ලෙටර් එකක් එවනවා නම් අන්න එහෙම එවන්නේ ඉන්ජිනියර් ස්පෙෂලිස්ට් ඉන් හියුමැනිටීස් කියන වීසා ටයිප් එක යටතේ. එතකොට මේ වීසා එක නම් වීසා එකේ ස්ටේ පීරියඩ් එක ඒ කම්පැනියේ තියෙන රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් මත වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට අපි ගමු ඔයාට ලංකාවේ ඩිග්‍රී එකක් තියෙනවා, බැචලර්ස් ඩිග්‍රී එකක් තියෙනවා. ඒ වගේම ඔයා JLPT එක්සෑම් එකෙත් N2 N1 වගේ පාස් වෙලා තියෙනවා. එහෙනම් ඔයාට ජපානයේ තියෙන කම්පැනිස් වලට ඩිරෙක්ට්ලි ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි මේ හැම කම්පැනි එකම ක්වොලිෆිකේෂන්ස් එකම වෙන්නේ නැහැ. ඒ කම්පැනි එකට අනුව ක්වොලිෆිකේෂන්ස් චේන්ජ් වෙන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට ගමු ඔයා ඇප්ලයි කරනවා ජපාන් වල තියෙන ස්කූල් එකකට ඉංග්‍රීසි උගන්වන්න කියලා. ඔයාට තියෙන්නේ ඉංග්‍රීසි බැචලර්ස් ඩිග්‍රී එකක්. ඒ වගේම ඔයා JLPT එක්සෑම් එක පාස් වෙලා තියෙනවා. ඉතින් ඔයා ඇප්ලයි කරනවා ජපාන් ස්කූල් එකකට ඔයාට ඉංග්‍රීසි උගන්වන්න අවස්ථාවක් දෙන්න කියලා. එතකොට ස්කූල් එකෙන් ඔයාගේ ඔක්කොම ඩොකියුමන්ට්ස් ඔයාගේ ක්වොලිෆිකේෂන්ස් චෙක් කරලා ඔයාව ඒ ජොබ් එකට සුදුසුයි නම් ඔයාට එවනවා ඔෆර් ලෙටර් එකක් අවුරුදු 3ක් සඳහා ඔයාට වීසා එක හම්බ වෙනවා කියලා. එහෙම වුණොත් ඔයාට ඒකත් අනිවාර්යයෙන්ම certificate of eligibility COE කියන එක එවන්න ඕනේ. මේ COE එක ආවට පස්සේ ඔයාට පුළුවන් මේ engineer specialist in humanities කියන වීසා එකට apply කරන්න. එතකොට ඔයාට මේ වීසා එක හම්බුනොත් ජපානයේ ගිහිල්ලා ජීවත් වෙන්න පුළුවන් අවුරුදු 3ක් විතරයි. මොකද ඔයාට ඔයාගේ ස්කූල් එකෙන් හම්බුනේ, ඔයාගේ කම්පැනි එකෙන් හම්බුනේ අවුරුදු 3ක වීසා එකක් විතරයි. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ අවුරුදු 3 ඇතුළත කාලයේදී ඔයාට පුළුවන් වෙනත් කම්පැනි එකකට ඇප්ලයි කරන්න. එහෙම නැත්නම් ඔයාගේ ස්කූල් එකේම ගොඩක් හොඳට ඔයා වැඩ කරොත් ඔයාගේ ස්කූල් එකේම ඔයාට උදව් කරනවා ඔයාගේ වීසා එක එක්ස්ටෙන්ඩ් කරගන්න. මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ කැරියර් එක ඩෙවලොප් කරගන්න. එතකොට මෙන්න මේ වර්ක් වීසා කියන වීසා ටයිප් එක යටතේ මේ SSW Engineer Specialist in Humanities වගේ ඔයාට වර්ක් කරන්න ඔයාට ජපානයේ ගිහිලා ජොබ් එකක් කරන්න අවස්ථාව ලබා දෙන වීසා ටයිප්ස් ටිකක් තියෙනවා. මේ SSW කියන වීසා එකට ගොඩාක් අපේ ලංකාවේ ළමයි ගොඩක් A level කරපු ළමයි ගොඩාක් උනන්දුවෙන් ඉන්නවා. අපි ඒ නිසා SSW කියන වීසා ටයිප් එක ගැන ඉදිරියට වැඩි විස්තර ඇතුව තවත් වීඩියෝ එකකින් කතා කරමු. ඊළඟට මේ long term visa කියන visa category එක යටතේ තියෙනවා trainee visa සහ technical intern training visa කියන visa types දෙක. මේ දෙකෙන්ම වෙන්නේ
ඔයා ලංකාවේ ඉඳලා ජපාන් වලට ගිහිල්ලා ඔගේ මොකක් හරි ස්කිල් එකක් ඩෙවලොප් කරගෙන ආපහු ලංකාවට ඇවිල්ලා ලංකාවේ සුබසිද්ධිය උදෙසා කටයුතු කරනවා කියන එක. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා ලංකාවේ කන්ස්ට්‍රක්ෂන් කම්පැනි එක වැඩ කරනවා. ඔයා ඊට පස්සේ ජපාන් වලට මේ ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනි හරි ට්‍රේනි වීසා කියන එකෙන් හරි ඇප්ලයි කරනවා. මට මගේ කන්ස්ට්‍රක්ෂන්ස් හැකියාව තවත් දියුණු කරගන්න ඕනේ. අපි හිතමු ඔයා වැඩ කරනවා ගිනි නිවන ඒකකයක ලංකාවේ. එතකොට ඔයා ඇප්ලයි කරනවා මට මේ මගේ ගිනි නිවීමේ හැකියාව තවත් මම මේ ස්කිල්ස් හරියටම දන්නේ නැහැ. මට තවත් මේ වගේ මොනවාද අලුතෙන් තියෙන්නේ. ඒ වගේ මට මගේ ස්කිල්ස් ඩෙවලොප් කරගන්න මට ජපාන් කම්පැනි එක වැඩ කරලා බලන්න ඕනි කියලා. එතකොට ඔයාට ඇප්ලයි කරන්න පුළුවන් වීසා එක තමයි ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනි හෝ ට්‍රේනි වීසා කියන වීසා ටයිප් දෙකකින් එකක් ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. මෙතනදි වෙන්නේ ඒගොල්ලෝ ලබා දෙන කාලය උදාහරණයක් විදිහට අවුරුදු 2ක් අවුරුදු 3ක් වගේ ඔයා ජපාන් වල වැඩ කරලා ඔයාගේ නිපුණතා සංවර්ධනය කරගෙන ඔයාගේ ස්කිල්ස් හැකියාව දියුණු කරගෙන ඔයා ආපහු ලංකාවට එන එක. මොකද මේ ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනි සහ ට්‍රේනි වීසා වලින් වීසා එක්ස්ටෙන්ඩ් කරගන්න බෑ. ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ වීසා කාලය ඉවර වුණාට පස්සේ ලංකාවට ඇවිල්ලා ලංකාවට වැඩක් කරන්න ඕනේ. ඔයා ගත්ත දැනුමින් ලංකාවට වැඩක් කරන්න ඕනේ. හැබැයි දැන් අලුතෙන් වීසා ටයිප් එකක් ඇවිල්ලා තියෙනවා මේකට එම්ප්ලොයිමන්ට් වීසා කියලා ඉකුසෙයි ෂූරෝ කියලා. මෙන්න මේ ඉකුසෙයි ෂූරෝ කියන වීසා එකනොත් ඔයාලට පුළුවන් ජපානයට යන්න මොනවා හරි වගේ ස්කිල් එකක් දියුණු කරගන්න. එතනදී යාලා කියන්නේ ඔයාගේ ස්කිල් එක දියුණු කරගෙන ඔයා ලංකාවට ආපහු යන්න ඕනේ නැහැ. ජපානයට ඔයාගේ දැනුමින් වැඩක් කරන්න කියලා. ඉතින් මේක හොඳ අවස්ථාවක්. මේක අලුතෙන් එන වීසා එකක් මේ එම්ප්ලොයිමන්ට් වීසා කියන ටයිප් එක. ඉතින් මේක හොඳ අවස්ථාවක් අපේ ශ්‍රී ලාංකිකයන් ගොඩක් අයට තමන්ගේ හැකියාව දියුණු කරගෙන අවුරුදු 2ක් හෝ අවුරුදු 3ක් ඒ ගැන හරියටම ඉගෙනගෙන ඊළඟට වර්ක් වීසා එකකට හරවගෙන සහ SSW වීසා කියන වීසා ටයිප් එකට හරවගෙන ඔයාලට පුළුවන් ජපානයේ රැකියාවක් කරන්න. ආපහු ලංකාවට එන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඊළඟට තියෙනවා spouse or child of Japanese nationals වීසා එක. මෙතනදි වෙන්නේ ඔයා ජපන් ජාතිකයෙක්ගේ wife කෙනෙක් හෝ husband කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා ජපන් ජාතිකයෙක්ගේ දරුවෙක් නම් ඔයාට අවුරුදු 5කට වීසා එකක් හම්බෙනවා. මේ වීසා එකේ නම තමයි spouse or child of Japanese nationals කියන වීසා එක. ඒ කියන්නේ ජපන් ජාතිකයෙක්ගේ පාර්ට්නර් කෙනෙක් හෝ ජපන් ජාතිකයෙක්ගේ දරුවෙක් කියන වීසා එක. මේ long term වීසා කැටගරි එක යටතේ තියෙන අන්තිම වීසා ටයිප් එක තමයි dependent වීසා. මේකත් ලංකාවේ බොහෝ දෙනා ඇප්ලයි කරන වීසා එකක්. ඩිපෙන්ඩන්ට් කෙනෙක් කියන්නේ ඔයා එයාගේ යටතේ ඩිපෙන්ඩ් වෙනවා කියලා ඔයා ජපාන් ඉමිග්‍රේෂන් එකට කියලා වීසා එක ගන්න එක. මෙතනදිත් ඔයාට පාර්ට් ටයිම් කරන්න පුළුවන්, ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ජොබ් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථාවලදී ෆුල් ටයිම් ජොබ් එකකට වුණත් ඔයාට එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. මේ ඩිපෙන්ඩන්ට් වීසා එකේදී වෙන්නේ උදාහරණයක් විදිහට අපි ගමු ඔයාගේ හස්බන්ඩ් ජපාන් වල ඉන්නවා. ඔයාගේ හස්බන්ඩ් ජපාන් වල වර්ක් වීසා එකකින් ඉන්නවා කියලා හිතමු. එතකොට හස්බන්ඩ්ගේ ෆයිනෑන්ෂියල් බෑග්ග්‍රවුන්ඩ් එක ප්‍රූව් කරන්න ඕනේ ඔයාව ජපාන් වලට ඩිපෙන්ඩන්ට් වීසා එකකින් ගන්න නම්. මොකද ඔයාගේ එහෙ ගිහිල්ලා ජපාන් ගිහිල්ලා ඉන්න අවුරුදු 2 හෝ අවුරුදු 3 ඇතුළත කාලය හස්බන්ඩ් පුළුවන් වෙන්න ඕනේ ඔයාව බලා ගන්න. හස්බන්ඩ් පුළුවන් වෙන්න ඕනේ ඔයාට ආහාර පාන, ඔයාට accommodations ලබා දෙන්න. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ වීසා එක ඇප්ලයි කරනකොට හස්බන්ඩ්ගේ බැංක් ඩීටේල්ස්, ඒ වගේම හස්බන්ඩ්ගේ කම්පැනි ඩීටේල්ස් සහ ඔයාගේ වීසා එකේ ඩීටේල්ස් අනිවාර්යයෙන්ම ලබා දෙන්න වෙනවා. ඉතින් මේ ඩිපෙන්ඩන්ට් වීසා එක කියන එකත් ලංකාවේ ගොඩාක් දෙනා ඇප්ලයි කරන වීසා එකක් සහ ඔයාට අනිවාර්යයෙන්ම වීසා ගන්න පුළුවන් වීසා එකක්. එහෙනම් අපි අද කතා කරා ජපානයට යන්න පුළුවන් දෙවෙනි ක්‍රමය. ජපානයට නීත්‍යානුකූලව යන්න පුළුවන් දෙවෙනි ක්‍රමය long term වීසා කියන වීසා කැටගරි එක ගැන. එතකොට මේ long term වීසා කියන වීසා කැටගරි එක ගැන යටතේ තියෙනවා ස්ටුඩන්ට් වීසා, වර්ක් වීසා, ඒ වගේම ට්‍රේනී සහ ටෙක්නිකල් ඉන්ටර්න් ට්‍රේනී කියන වීසා ටයිප්ස් දෙක, ඒ වගේම ස්පවුස් or child of Japanese nationals කියන වීසා එක සහ අන්තිමට අපි කතා කරා ඩිපෙන්ඩන්ට් වීසා එක. ඒ වගේම අපි ඉදිරි වීඩියෝ වලදී තවත් දීර්ඝව කතා කරන්න බලාපොරොත්තු වෙනවා ස්ටුඩන්ට් වීසා සහ SSW කියන වීසා ටයිප්ස් දෙක ගැන. මොකද ලංකාවේ ගොඩාක් අය ගොඩක් උනන්දුවෙන් ඉන්න වීසා ටයිප්ස් දෙකක් නෙමේ ස්ටුඩන්ට් වීසා සහ SSW කියන වීසා ටයිප් දෙක ගැන. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ මේ වීසා ටයිප්ස් දෙකේම වැඩිදුර විස්තර කතා කරමු. ඔයාට අවශ්‍ය වීසා එක කරගන්න එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙලා ඇති වෙලාද? ඔයාට වීසා එකක් කරගන්න අවශ්‍ය වුණාම ඒ සඳහා ලොකු කාලයක් ශ්‍රමයක් වැය වෙන බව අපි හොඳින්ම දන්නවා. නමුත් ඔයා වීසා එක ඇප්ලයි කරන්නේ ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් එක නම් ඔයාට වීසා එකට අවශ්‍ය කරන තොරතුරු
නිවැරදිව පැහැදිලිව ලබාදීලා ඔයාගේ ගෙදරට මැවිත් ඩොකියමෙන්ට්ස් ටික පිකප් කරලා වීස ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක නැවත ඔයාගේ ගෙදරටම ඩිලිව කරනවා. ඉතින් තවදුරටත් ඔයාට ඩොකියමෙන්ට්ස් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා කාලේ නාස්ති කරගෙන රස්තියාදු වෙන්න දෙයක් නැහැ. ගෙදරින්දන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න. මේ දැන්ම ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් අපිට කතා කරන්න.